Welcome to EPL channel. Return case in your favor. මේ සම්බන්ධ return case ගැන videos තියෙනවා. කලින් eBay එකේ තියෙන තිබ්බ විදියට ඒ කියන්නේ වෙනස් වෙලා තියෙන අප්ඩේට් වෙලා. එතකොට මේකත් ඒ වගේ එකක්. මේක ඇත්තටම මම handle කරන account එක වෙච්ච දෙයක්. ඉතින් මං හිතනවා මේක ගොඩක් ප්‍රයෝජනවත් වෙයි කියලා. කලින් ඒවත් වගේම return case වල මම මේ playlist එකටත් මේක දාන්නම්. එතකොට කෙනෙක්ට මේක බලා ගන්න පුළුවන් වෙන විදියට මේකේ පළවෙනි කාරණේ තමයි මේ කස්ටමර් අයිටම් එක එපා කිව්ව අවස්ථාවක්. ඒ කියන්නේ එන්න කලින් එපා කිව්ව අවස්ථාව. ඒ කියන්නේ ඔප්ෂන් එකක් අපි හිතනවා නම් change mind. ඒ කියන්නේ එයා වෙනස් කරගන්නවා ඒ විය හැකි දේවල් එයා වෙනස් කරගන්නවා රයිට් මේක මට එපා මට වෙනස් වුණා. එතකොට වෙන ප්‍රයිස් එකකට මේක හම්බ වුණා. නැත්නම් shipping slow නිසා මේක return කරනවා. එතකොට ඒගොල්ලෝ හැම වෙලේ ගොඩක් වෙලාවට return කියන option එකට යනවා refund එකක් ඉල්ලන්නේ නැතුව. ඒ return option එකට යනවා කියන item ship කරලා ඉවර නම් ඔයාට තමයි upper hand එක තියෙන්නේ. ඒක ඔයාට තමයි ඒකේ මේ අවකාශය වැඩි ඔයාගේ favor එකට මේක ඉවර කරගන්න. ඒක මේ වගේ වෙච්ච අවස්ථාවක් මේ තියෙන්නේ. ඉතින් මේ හැමදේම තියෙන්නේ ඕගොල්ලන් confidence එක වැඩි කරන එක. ඉතින් channel එකත් එක්ක ඒ දවස්වල ඉඳන් හිටපු කට්ටිය දන්නවා ඇති පටන් ගද්දි ගොඩක් කට්ටිය confidence නැහැ eBay එක කතා කරගන්නවා. දැන් අද වෙද්දි කතා කරන කට්ටිය ඉන්නවා. ඒ කතා කරන ඒවා service විදිහට විකුණන කට්ටියක් ඉන්නවා. ඉතින් ඒක හොඳ දෙයක් වෙලා තියෙන එක service විදිහට විකුණන එක නෙමෙයි මම කියන්නේ. ඒක තමන්ට talent එක තියෙන එක කරන්න පුළුවන්. ඉතින් ඒ විදිහට මේක බෙදිලා ආදායම උපයන විදිහට ඒක හැදිලා තියෙනවා. ඉතින් whatever මොන දේ කරත් තමන් මේ ගැන දැනගන්න ඕන. ඒක තමයි මම කරන්නේ. මම මෙතනින් කියලා දෙන්නේ. ඒ කියන්නේ මම මේ ගැන දැනගෙන මට කරන්න පුළුවන් නම් ඒක ඔයාටත් කරන්න පුළුවන්. හැම කෙනෙක්ටම කරන්න පුළුවන්. eBay කතා කරලා account එකක් ගන්න හැකියාව තියෙනවා. ඒක තමයි තමන්ගේ account එක. ඒක තමයි තමන් ගොඩනගා ගන්නවා කියන එකට නිදසුනක් විදිහට මට දෙන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඒ කාලේ ඉඳන් channel එක හිටපු කට්ටිය දන්නවා ඇති. ඉතින් ඒකෙදි මම විතරක් push කරා කියලා කියන්න මම කැමති නැහැ. හැමෝම ඒකට උදායක වෙන්න ඇති මේ channel එක තව channels එතකොට තව මේ වගේ කරන ගොඩක් කට්ටිය ඉන්නේ ඒ වගේ. ඉතින් හැම කෙනෙක්ටම බොහොම ස්තුතියි. මොකද ඒ පැත්තට ගොඩනගිච්ච crowd එකක් හදපු එක. ඒ වගේම තමයි මේකේ අනිත් පැත්තක් තියෙනවා ස්කෑම් කරන කට්ටියකුත් බිහි වෙලා තියෙනවා. ඒකත් පොඩ්ඩක් ඔළුවේ තියාගන්න. හරි. මේකේ වෙලා තියෙන්නේ මේ දැන් item එක කස්ටමර්ට එවන්න කියලා තියෙනවන්නේ return එකේදී. ඉතින් එතනදී කස්ටමර්ට එවනකොට එවලා ජූනි 10 වෙනි දිනකොට මට මේකට refund එක දෙන්න කියලා eBay එකෙන් කියනවා. We have asked the buyer to send the item. Make username indicate that they posted their return. The item should now be delivered. Then once you have received, please issue. එකන කරන්න කියලා තියෙනවා. ඉතින් හැබැයි මේක ඇවිල්ලා නැහැ. මේක එවලත් නැහැ. එතකොට තියෙනවා yachting if the item hasn't arrived yet, the buyer may not be returning it. If you like, you can contact buyer. If you can't reach a resolution, you can ask us to step it and help. ඉතින් මම මේකෙදි කෙලින්ම මේ issue refund එක click කරන්නවත් එපා. කෙලින්ම ගිහලා ask to step in and help කියන option එකට ගියා. option එකට ගියා මේ වගේ එනවා. It look like it's a time for us to step and help කියලා. ඉතින් මොකද්ද කරන්න කියන එක දාලා කියනවා මොකද්ද කියලා. ඉතින් මෙතන select කරන්න I haven't received the item yet. item එක ලැබිලා නැහැ. බොහොම simply කියනවනම්. ඉතින් ඒකෙදි තමන් මේක මේ දේ කරනකොට හොඳට මතක තියාගන්න තමන්ට item එක return කරන එක නැති වෙන්න අවස්ථාව විතරයි මේක කරන්න පුළුවන්. නැතුව මේ refund එකක් කියලා return නොකර ඒ වගේ අවස්ථාවල නෙමෙයි කෙලින්ම return එකක් දෙනවා කියලා අර item එක එවිනෙත අවස්ථාවල කෙලින්ම එන්න මොකද ඔයාගතේ වරදක් නැති නිසා. ඔය option එකට ගියාම ඔක click කරාම කෙලින්ම ඊට පස්සේ එනවා return it close කියලා ඊළඟ option එකේදී එන්නේ. Right, එතකොට දෙනවා you ask eBay to step in and help on June 8th. Customer support will review the information you provided and provide the details on their decision for 48 hours. Please view the case details for additional information. ඉතින් මේකන ඒගොල්ලෝ review කරලා තමයි decision එක දෙන්නේ කියලා එතනින් return එක close වෙනවා. ඒ close වුණාට පස්සේ ඔයාට ගිහිල්ලා බලා ගන්න පුළුවන් මොකද්ද කියලා. ඊට පස්සේ ඒගොල්ලන්ට ඔයාට message එකක් එනවා. සාමාන්‍යයෙන් මට පැය භාගයක් වගේ ඇතුළත ආවා. The case is now closed. Case එක ඉවරයි. We reviewed the case and have closed it without any refund to the buyer. Buyer refund එකක් දීලා නැහැ. The case will not affect your seller performance. Making seller performance එක affect වෙන්නේ නැහැ. මේ හැමදේම මම කියවන්නේ මේවල තියෙනවා ඉගෙන ගන්න ගොඩක් දේවල්. දැන් කෙනෙක් කියනවා right මේ වගේ දෙයක් වුණා මගේ seller performance වලට මේ effect වෙද නැහැ. effect වෙන්නේ නැහැ. දැන් මේකේ පරිණත sellers ලා නෙමෙයි හැම වෙලෙම target කරන්නේ මම කරන්නේ මේ අලුතෙන් එන sellers වලට දෙන දැනුම. ඒගොල්ලන්ට පුළුවන් වෙයි තව කෙනෙක්ට දැනුම බෙදන්න. අන්න ඒක. ඉතින් මේ කට්ටිය හැම වෙලෙම මේ කියන්නේ මොනවද කියන්නේ මොනවද කියන එක හැම පැත්තෙම හිතන්න හරි වැදගත්. මොකද ඒක ඔයාගේ දැනුම තමයි ගොඩනගා ගන්න. Any feedback left for this transaction will be removed. ඔයාට negative එකක් දාලා තිබ්බනම් ඒක remove වෙනවා. positive එකක් දාලා තිබ්බත් ඒකත් remove වෙනවා. ඒ කියන්නේ මේ transaction එක ඉවර නිසා.
ඉතින් බය වෙන්න දෙයක් නැහැ තමන් හරි නම්. ඒක නිසා හැම වෙලෙම හිතන්න තමන්ට අවාසි වෙන්නේ නැහැ. හරියට වෙනවා තමන්ට වාසි පැත්තට තියෙනවා. The buyer did not return the item to you within the required time frame. මේ time frame එක ඇතුළේ එවල නැහැ. ඒක තමයි කියන්නේ. ඊට පස්සේ ඔයාලට ගිහිල්ලා බලන්න පුළුවන් case details මොනවද කියලා. case details වලදී ඔක්කොම ටික තියෙනවා මොකද්ද කියලා මෙන්න මේකේ තියෙනවා. Here's the case outcome. මොකද්ද මේ වෙලා තියෙන්නේ? eBay customer support has made a final decision එක අරන් තියෙනවා. මම පල්ලෙහා ඉඳන් මම මේක කියන්නම්. May 3 තමයි වෙලා තියෙන්නේ. The buyer requested a return. right මේක buyer return එක request කරලා තියෙනවා. May 3 කියන මම හිතන්නේ ship කළාත් මම හිතන්නේ සතියක් වගේ යනකොට තමයි ඒක එව්වේ. It's been weeks, I don't want this anymore. මට අවශ්‍ය නැහැ මේක මේ සති ගාණක් ගිහිල්ලා කියලා. ඉතින් ඒකෙදි මම රිටර්න් එක මෙයා ඕපන් කරලා තිබ්බම එතකොට eBay එකෙන්ම කියනවා right ඔයා රිටර්න් එකක් දෙන්න කියලා මේ ඕපන් කරා නම් item එක යවන්න. අන්න එතන තමයි තියෙන්නේ. ඉතින් buyer item එක ඇවිල්ලා නැතුව කොහොමද යවන්නේ? බයට පස්සේ ඔය item එක යයි. එතකොට මෙතනදී කේස් එක මේ මයි 3 වෙනිදා ආවට පස්සේ මට ආවා එතකොට කලින් ආපු මැසේජ් එකට right ඔයාට මේක ජූනි 10 වෙනකොට ලැබෙන්න ඕන ඔයා යවන්න. එතකොට මම කියනවා right කේස් එක මම ඕපන් කරනවා බයර්ට. ඒවල නැහැ. ඊට පස්සේ එදානවා කේස් එක ක්ලෝස් වෙනවා. එතකොට outcome එක තියෙනවා the case was decided in your favor. ඔයාට වාසිසහගත විදියට මේක තීරණය කරා eBay එකෙන් ක්ලෝස් කරන්න. The buyer did not return the item to you within the required time frame. The case will not affect your seller performance. Any feedback left or කලින් කිව්ව ටිකම information ටික තියෙනවා. ඉතින් බලන්න කොච්චර confidence විදියට ඔයාට ඒක කරගන්න පුළුවන්ද ඔයා හරි විදියට මේක කරනවා නම් approach කරනවා නැත්නම් අර කෙලින්ම මේ වගේ message එකක් ආවම බය වෙන්න යන්න එපා. right බය වෙන්න නැහැ මගේ අද කමක් නැහැ මම ගිහිල්ලා දීලා දාන්න issue එක. එහෙම කරන්න යන්න අවශ්‍ය නැහැ. තමන්ට confidence තියෙන්න ඕන right මේක මේ විදියට තියෙනවා නම් මම මේ විදියට මේක solve කරගන්නවා කියන එක. do not back away මොන අවස්ථාවේදී වුණත් ඒ කියන්නේ අපි හිතමු ඔයාගේ වැරද්දක් තියෙනවා නම් පිටිපස්සට යන්න එපා. ඒකත් එක්ක කතා කරලා විසඳ ගන්න පුළුවන්. ඒකට තියන්නේ communication එක conversations ගොඩක් යනකොට ඒක තේරෙනවා මොකද්ද කරන්න කියලා. ඒතර සමහර ලාවට තරහ ගිලින කස්ටමර් උනත් cool down කරගන්න පුළුවන්. ඒ සම්බන්ධව මම හිතන්නේ ගොඩක් වීඩියෝස් තියෙනවා channel එකේ. ඒව බලලා ගොඩක් කට්ටිය ඒ වලින් ප්‍රයෝජන ගන්න තියෙනවා. අලුතෙන් එකතු වෙන හැමෝටම කියන්නේ ඒකයි බය වෙන්න යන්න එපා කතා කරද්දිත්. ඒ වගේම ඔයාට තියෙන බයසක දුරු වෙනවා conversation දෙක තුනක් යනකොට. ඔයාට ඉංග්‍රීසි බෑ කියලා නෙමෙයි Google එකට ගිහලා translate කරලා හරි කරන්න පුළුවන්. ඉතින් බොහොම basic දේවල්. ඉතින් ඒ වලින් ඔයාට තියෙන බයසක සංකා දුරු කරගත්තම confidence level එක ගොඩක් high. ඉතින් ඒකත් එක්ක වැඩ කරගන්න පුළුවන්. ඉතින් මම හිතනවා මේකෙන් දෙයක් ගන්න පුළුවන් නැති කියලා හැමදාම වගේ පටන්ගෙන අලුතින් ඉන්න කට්ටියට හොඳ පන්නරයක් ලැබෙයි මේ වීඩියෝස් වලින්. එහෙම ලැබෙන්නත් කියලා මම ඉතින් සිතීම ප්‍රාර්ථනා කරනවා. right you know good luck, think wisely, don't work hard, work smart, happy selling. please subscribe my channel. අපේ channel එක කීපල් හබ් එක subscribe කරන්න. යශකා channel එකේ යශා group එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා දැනුවර ඉදිරියට අපිට join and all the very best. bring motor Sri Lanka. happy selling.